ඔන්න මීට පස්සේ අඹ වාරෙට ජෑම් කඩෙන් ගන්න එපා. නියම රසට කඩේ වගේම අඹ ජෑම් එකක් හදාගන්නේ මෙන්න මෙහෙමයි. අඹ ජෑම් හදන්න අපිට ඕනේ ඉන්ග්‍රීඩියන්ට්ස් 3ක් විතරයි. රෙසිපි එකේ වැඩි විස්තරයි තව ෆොටෝස් ටිකකුයි dailylife.lk සයිට් එකටත් අප්ලෝඩ් කරලා තියෙනවා. ඉස්සෙල්ලාම අඹ ලෙලි ටික ඇරලා හොඳට සෝදලා අරගෙන මේ විදිහට කෑලි වලට කපා ගන්න. අපි මේ ජෑම් එකට අරගන්න ඕනේ ඉඳුණු හොඳ පැණි රස අඹ. ඇඹුල් රස අඹ අරගන්න එපා. ඒ වගේම තමයි හොඳටම බෙරි වෙන්න ඉඳුණු අඹ අරගන්නත් එපා. දැන් මේ අඹ ටික පල්ප් එකක් වගේ වෙනකන් හොඳට බ්ලෙන්ඩ් කරගන්න. මතක තියාගන්න අපි මේක බ්ලෙන්ඩ් කරද්දි වතුර දාන්නේ නැහැ. බ්ලෙන්ඩ් කරගත්ත අඹ ටික පෑන් එකකට දාලා මේකටම සීනි ටිකක් දාලා හොඳට කලවම් කරගන්න. ඔයාලා අරගත්ත අඹවල රස අනුව මේ කියලා තියෙන සීනි ප්‍රමාණය අඩු වැඩි කරගන්න පුළුවන්. දැන් අපි මේ පෑන් එක ලිපේ තියලා මද ගින්දරේ දිගටම හැඳි ගන්න ඕනේ. විනාඩි 10කට විතර පස්සේ අඹ ටික ටිකක් ඝන වේගෙන එනකොට දහියුෂ ටික දාගන්න. අපේ ජෑම් එක හරි පදමට එනකන් ජෑම් බෝතල් ටික ජීවාණුහරණය කරගන්න ඕනේ. ඒකට භාජනයකට වතුර ටිකක් රත් කරලා භාජනයේ යටට කිචන් ටවල් එකක් දාගන්න. දැන් මේකට උඩින් ජෑම් බෝතල් ටිකයි පියන් ටිකයි තියාගන්න. මේ විදිහට ටවල් එකක් දැම්මේ නැත්නම් එහෙම වතුර උණු වෙනකොට බෝතල් එහා මෙහා ගිහින් බෝතල් වලට ඩැමේජ් වෙන්න පුළුවන්. මේ විදිහට විනාඩි 10ක් විතර අපි මේ බෝතල් ටික තඹ ගන්න ඕනේ. බෝතල් තැම්බෙන අතරතුරේදීත් ජෑම් එක දිගටම හැඳි ගන්න අමතක කරන්න එපා. දැන් බෝතල් ටික පරිස්සමෙන් එළියට අරගෙන අනිත් පැත්ත හරවලා තවත් කිචන් ටවල් එකක් උඩින් තෙත හිඳෙන්න තියාගන්න. දැන් අපේ ජෑම් එකේ පදම හරියාගෙන එන්නේ. ජෑම් එකේ පදම හරිද කියලා බලන්නේ මෙන්න මෙහෙමයි. ජෑම් එකෙන් පොඩ්ඩක් අරගෙන මේ විදිහ පීරිසියකට දාගන්න. මේ ජෑම් ටික වතුර දැම්මා වගේ එහෙ මෙහෙ යන්නේ නැතුව එතනම තියනවා නම් පදම හරි. දැන් අපි මේක ලිපෙන් අරගෙන බෝතල් වලට පුරව ගමු. ජෑම් ටික බෝතලයට පුරව ගත්තට පස්සේ වටේ ගෑවුන ටික පිහ දාලා බෝතලේ හොඳට සීල් වෙන්න තදට වහගන්න. දැන් මේ බෝතලේ අනිත් පැත්ත හරවලා විනාඩි 5ක් විතර තියලා තියන්න. විනාඩි 5කට පස්සේ බෝතලේ අනිත් පැත්තට හරවලා බෝතලේ කිචන් ටවල් එකකින් කවර් කරලා පැය 24ක් විතර කබඩ් එකකට දාලා තියලා තියන්න. පැය 24කට පස්සේ අපිට පුළුවන් මේ ජෑම් එක රස බලන්න. මේ ජෑම් එක ෆ්‍රිජ් එකේ තියාගත්තාම අපිට මේක ටිකක් වැඩි කාලයක් තියාගන්න පුළුවන්. ආයෙත් දවසක තවත් රසම රස රෙසිපි එකකින් හම්බෙනකන් මගේ channel එක subscribe කරලා bell icon එකත් press කරන්න. ඔයාලා මේ වීඩියෝ එකට කැමති නම් අනිත් අයටත් බලා ගන්න share කරන්න.